රයිට් සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ FMFX YouTube channel එකෙන් ගේන weekly forecast video series එකේ අලුත් වීඩියෝ එකක් එක්ක අපි forecast කරන්න යන්නේ ලබන සතිය. ඒ කියන්නේ හෙට ඉඳන් start වෙන සතියේ කොයි වගේ දෙයක් euro USD market එකේ වෙයිද කියලා. ඒ කියන්නේ 20 වෙනිදා දවසේ ඉඳන් රන් වෙන සතිය. රයිට්. එතකොට ඔයාලට ගිය සතියේ මම දීපු ඇනලයිස් මේ පේන වැඩ කරලා තියෙන විදිය. ඒ වගේම තමයි දැන් මාකට් එකේ මේ ටික රෙඩ් සෝන් එකක් වෙලා තියෙන්නේ. ආයිමත් බයි වෙලා තියෙනවා මාකට් එක. මෙතන ස්ටොප් හන්ට් එකක් ගිහිල්ලා තියෙනවා. එතකොට මේ ටික ආපහු රෙඩ් සෝන් එක වෙන්න නියමිතයි. ඒ කියන්නේ ආපහු අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙන්න ඕනේ. මගේ බයස් එක අප් ට්‍රෙන්ඩ් එක නැවත කන්ටිනියු වෙන්න ඕනේ. මෙන්න ඩේලි වලට පේන ස්ට්‍රක්චර් එක බුලිෂ්. අපි M4 hour මෙතන වලට පේන නැති දෙයක්. මෙන්න මේ වික් එක, මේ පින් බා එක. මේකෙන් මොකද කරලා තියෙන්නේ? මේ ස්ටොප් ලොසස් ටික ඔක්කොම ගලවලා. ඊට පස්සේ මෙන්න BOS එක. එතකොට මෙතන තියෙන බ්‍රේක් එක. එතකොට මේ ස්ටොප් හන්ට් එක යවන්න පුෂ් එක දුන්නු කැනල් එක කොහෙද තියෙන්නේ? මේ ස්ටොප් හන්ට් එක දාන්න පුෂ් එක දුන්නු කැනල් එක තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේක තමයි. මෙතන ඉඳන් තමයි ඕඩර්ස් දැන් මේ මාකට් මේකර්ස්ලා මෙන්න මෙතෙන්ට එනකන් ස්ටොප් ලොස් එක ඇදගෙන යන්න. එතකොට අපේ මේ වික් එකත් එක්ක ගන්න වෙනවා ගන්න කෙනෙක්ට. ඔන්න ඔහම තමයි මම නම් උතන POI එක මාක් කරන්නේ. ඔක 1 hour විතර උතන OB එකකුත් ඇති හොඳ. මොකද මෙතන පේනවා මේ hidden OB එකක් තියෙනවා වගේ. බොහෝ දුරට 1 hour වගේ උතන OB එකක් තියෙන්නත් පුළුවන්. තව මෙතනත් hidden OB එකක් තියෙනවා. එතකොට මේ දෙකම try කරන්න පුළුවන්. එතකොට අපි Fibonacci rule එක use කරලා බැලුවොත් අවුලක් නැහැ. මේ හරිය හොඳයි buy කරන්න. මේ හරියත් හොඳයි. මොකද ඔයාලා මාකට් එක දකින්න නැති දැන් මේ මෙහෙ buy වුණා කියලා මේ OB වලට ආවේ නැහැ නේ. ඉතින් මාකට් එකනේ එන්නේ නැහැ. මෙතන orders ඒ තරම් block වුණා මෙතන. එතකොට මෙන්න මේ channel එක තමයි order block channel එක. මෙන්න මේක. මේකෙන් තමයි ඔක්කොම orders ටික වැහුවේ. එතකොට ආපහු මේ channel එක fill කරනවා නම් මෙතන orders ඉවර වුණාට පස්සේ තමයි මාකට් එක ගානේ මෙතෙන්ට එන්නේ. ඒ නිසා ඒකන දැන් මෙතන මේ ඔක්කොම week මේ rejection බලන්න මේ දවස් දෙකේම මෙතන රිජෙක්ට් කර කර ප්‍රයිස් එක එකපාරට සිකුරාදා උස්සනවා. ඒ කියන්නේ සවුන්ඩ් ඉතුරු ටික බලාගනි. එතකොට ඔයාලට තියෙන්නේ මේ 1 hour නම් ක්ලියර් මදි. ඔයාලට 4 hour ට්‍රේඩ් එක ගන්න පුළුවන්. බයි එක මම නම් රෙකමන්ඩ් කරන්නේ බයි එක. සෙල් නම් කරන්න යන්න බෑ. මෙච්චර බයි වෙලා තියෙනවා කියලා. එහෙමනේ ගොඩක් අය ට්‍රේඩ් කරන්නේ. දැන් මෙතෙන් නම් මෙතෙන්ට බලමු ගොඩක් බයි වෙලා තියෙනවා. දැන් සෙල් කරන්න ඕනේ කියලා එහෙම සෙල් කරන්න එපා. මම හැමතිස්සෙම with the trend කියලා මම ඒක කියන්නේ හැමතිස්සෙම with the trend යන්න. with the trend යනවා නම් loss නොවේ. ඔයාලට පුළුවන් ට්‍රේඩ් කරගන්න. එතකොට මේ ට්‍රේඩ් එක අපි බලමු. සාමාන්‍යයෙන් මේවා මාක් කරන්න දෙයක් නැහැ නේ. ඉතින් මේවා පේනවනේ දැන්. මෙතන මොකද වෙලා තියෙන්නේ කියලා ස්ටොප් හන්ට් එක. මෙතන BOS එක. එතකොට ඔයාලට තියෙන්නේ මෙන්න මෙහෙම පොසිෂන් එක. මෙතන ස්ටොප් ලොස් හොඳට අඩු කරලා ගන්න. අඩු කරලා කියන්නේ ඔයාලට අඩු කරගන්න පුළුවන්. කන්ෆර්මේෂන් බලලා 1 2 අපි 3 කියමු. 1 2 3.14 වගේ RR එක තියෙනවා. රයිට්. එතකොට ඔයාලට මෙතන 1 to 3% වගේ RR එකකට ට්‍රේඩ් එක ෆ්‍රේම් කරගන්න පුළුවන්. එහෙම නැතුව මෙතනින් බ්‍රේක් වුණත් මෙතන මේ OB එක බ්‍රේක් වුණොත් මෙහි පල්ලෙහෙන් අනිවාර්යෙන්ම
buy setup ම focus කරන්න මේ ටික කඩනකම්ම buy තමයි. මොකද මෙතන ගොඩාක් අය මාකට් එක සෙල් කරා. මේ හරිය ගොඩාක් අය සෙල් කරා. මොකද දවස් දෙකක් මේ ටිකේ සෙල් කරපු අයගෙත් එයාලත් දැන් මාකට් එකට තාම අහු වුණා විතරයි. එයාලට තව ඇදිලා යන්න තව ටයිම් තියෙනවා. එහෙම සෙල් අරගත්ත අය ඉන්නවා නම් ක්ලෝස් කරගන්න. මොකද මාකට් එකට against trade කරලා මේ මාකට් එකේ ප්‍රොෆිට් කරන්න ගොඩක්ම ප්‍රොෆිට් කරන්න පුළුවන් බැරි නෑ. හැබැයි ගොඩක් අමාරුයි වගේම තමයි loss යන්න තියෙන chances ගොඩක් වැඩි. හරි. ඕක තමයි එහෙනම් euro USD next මගේ forecast එක. කැමති කෙනෙක්ට මේකත් එක්ක ඔයාලගේ analyze compare කරගෙන එකට එකතු කරගෙන trade කරගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ සතියක් වෙන්න, ප්‍රොෆිටබල් සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ජය වේවා.